ඇත්තටම ලස්සනට ඇඳලා පැළඳලා ඉන්නවා කියන එක අපි අනුන්ට පෙන්වන්න කරන දෙයක් නෙවෙයි. ඒක තමන් තමන්ට දෙන ආදරයක් වගේම ගෞරවයක්. උදේට ඇහැරිලා ලස්සනට පිළිවෙලකට ලෑස්ති වෙලා කණ්ණාඩිය ඉස්සරහට ගිහාම ඒ දැනෙන පොඩි ගැම්ම මුළු දවසම සාර්ථක කරගන්න අපිට උදව් කරනවා. ලස්සනට ඉන්නවා කියන්නේ බ්‍රෑන්ඩඩ් පස්සේ දුවන එකවත් ෆැෂන් කරන්න තියෙන පිස්සුවක්වත් නෙවෙයි. ඒක අපේ පර්සනැලිටි එකට ගැලපෙන විදිහට අපි හැඩ ගැහෙනවා කියන එක. අපි ලස්සනට ඉන්න හදනකොට අපේ සිතුවිලිත් ඉබේටම ලස්සන වෙනවා. අනිත් අය අපේ පෙනුම ගැන මොනවා කිව්වත් තමන් තමන්ගේ පෙනුම ගැන තෘප්තිමත් නම් ඒකෙන් ලැබෙන ආත්ම විශ්වාසය වෙන කොහෙන්වත් ගන්න බෑ. අපි අපිව ලස්සනට බලා ගන්නකොට අපි කොහෙ ගියත් අපිට ගෞරවයක්, පිළිගැනීමක් ඉබේටම ලැබෙනවා. අපි අපිව ලස්සනට තියාගන්නවා කියන්නෙම අපේ සෙල්ෆ් ලව් ජර්නි එකේ අපි ලොකු කෑල්ලක් කම්ප්ලීට් කරනවා කියන එක. මොකද අපි අපේ පෙනුම ගැන උනන්දු වෙනවා කියන්නේ අපි අපේ ජීවිතය ගැන උනන්දු වෙනවා කියන එක. ඒ නිසා ලොකු උත්සවයක්, හොඳම දවසක් එනකන් ඉන්නේ නැතුව හැමදාම තමන්ට පුළුවන් විදිහට තමන්ව ලස්සනට තියාගන්න පුරුදු වෙන්න. මොකද ඔයා ඔයා ගැනම දකින ලස්සන රූපෙම තමයි ලෝකයාටත් පේන්නේ. ලස්සනට ඇඳලා හිනාවකින් මූණ සරසගෙන ඉන්නකොට අපිට දැනෙන ඒ සැහැල්ලුව මුළු ජීවිතේම අපේ සුන්දර කරනවා..